ෂුවර් නැති MCQs මාක් කරන්න කොහොමද? පළවෙනිම දේ තමයි එහෙම නොවෙන්න වග බලා ගන්න. ඇති පමණ MCQs කරලා අවශ්‍ය පාඩම් කොටස් ආවරණය කරලා එක්සෑම් එකට යන්න. එතකොට පුළුවන් තරමක් මේ ෂුවර් නැති MCQs කියන එක අවම වෙනවා. හැබැයි සාමාන්‍යයෙන් කොච්චර හොඳට වැඩ කරලා කියත් MCQ කීපයක් තියෙනවා අපිට එකපාර අයිඩියා එකක් නැහැ මොකක්ද උත්තරේ කියලා. ඔයා උත්තරේ දන්නේ නැති MCQ එක තියරි ප්‍රශ්නයක් න ะ. වටේ තියරි එක මතක නැත්තම් ඒ උත්තරේ මාක් කරන්න සාපේක්ෂව ගොඩක් අමාරුයි. ඒ වගේ ප්‍රශ්නවලදී ආ දීලා තියෙන උත්තර දිහා බලාගෙන මේක තිබ්බේ මෙහෙමයි කිය තර්ක ගොඩනගන්න හදන්න එපා. ඒකෙන් ගොඩක් වෙන්නේ ඔයා වැරදි පාරක යන එක සහ කාලය නාස්ති වෙන එක. තියරි MCQ එක ඔයාට කිසිම අයිඩියා එකක් නැත්තම් ඒක තියලා ඊළඟ MCQ වලට යන එක තමයි හොඳම විදිය. ගානක් හදන්න තියෙන MCQ එකක නම් ඔයා දන්නවා මේක තමයි අහන්න ප්‍රශ්නේ කියලා. ඒ වගේම යම් කිසි දත්ත ප්‍රමාණයකුත් දීලා තියෙනවා. සමහර වෙලාවට මේ සමීකරණ කිහිපයක් දන්නවා වෙන්නත් පුළුවන්. ඒ ටික අරගෙන චුට්ටක් බලන්න ගුණ කරලා වැඩි කරලා මේ සමීකරණ වලට දාලා කොහොමද උත්තරේට යන්නේ කියලා. උදාහරණයක් විදියට ඔයාගෙන් අහන අන්තිම උත්තරේ ප්‍රවේගයක් නම් ඒකේ ඒකකය ඇවිල්ලා ms ඍණ 1. එතකොට ඔයා එකතු කරන ඒවා වැඩි කරන ඒවා ms ඍණ 1ට ලඝු වෙන්න ඕනේ. ෆිසික්ස් වල ඒකක හාමාන පාඩම වැදගත් වෙන්නේ මෙන්න මෙතනදී. ඔයා ඒකක හරියට මැච් වෙනවද කියලා බලන්න. එතකොට සාපේක්ෂව අඩු ගානේ ළඟින් යන උත්තරයක්වත් ගන්න පුළුවන් වෙනවා.